ස්ටඩි රූම් YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. මම මගේ channel එකෙන් ඉදිරියට කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයා කොහොමද ඔයාගේ චූටි දුවට පුතාට ඉංග්‍රීසි ලියන්න, කියවන්න පටන් ගන්නෙ කොහොමද කියලා දෙන්නයි. ඔයාලා හැමදෙනාම දන්නවා ඉංග්‍රීසි හෝඩිය අකුරු 26 ගැන. ඒත් ඔයාලා දැනගෙන හිටියද ඒ අකුරු වලට ඒවටම ආවේනික වුණ ශබ්ද තියෙනවා කියලා? ඔයාගේ චූටි දූ පුතා මේ අකුරු වලින් හැදෙන ශබ්ද ටික හරියටම ඉගෙන ගත්තනම් එයාට ඉංග්‍රීසි ලියන්න කියවන්න හරිම පහසුයි. ඉතින් මම මගේ YouTube channel එකෙන් ඉදිරිපත් කරන්නේ මෙන්න මේ සරල ක්‍රමයෙන් කොහොමද චූටි බබාලට ඉංග්‍රීසි උගන්වන්නේ කියලා. මම උගන්වන්න බලාපොරොත්තු වෙන්නේ පුංචි දරුවන්ට උනාට මගේ මේ වීඩියෝස් ඉංග්‍රීසි කතා කරන නොකරන හැමදෙනාටම වැදගත් වෙනවා. මම මගේ ඉංග්‍රීසි ලෙසන්ස් වලින් දරුවන්ට පුංචි ක්‍රියාකාරකම් දෙන්නත් බලාපොරොත්තු වෙනවා. දෙමව්පියෝ එකතු වෙලා එයාලට මේ දේවල් කරන්න උදව් කරන්න ඕනේ. මම සතියට වීඩියෝස් 2ක් ඔයාලට දෙනවා. එහෙමනම් ආදරණීය අම්මා තාත්තා තමුන්ගේ චූටි දුවට පුතාට ඉංග්‍රීසි හරියට සරලව උගන්වන්න පටන් ගන්න කැමති නම් එකතු වෙන්න මාත් එක්ක. ඒ වගේම ඔයාලා මගේ ස්ටඩි රූම් YouTube channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. එතකොට මගේ අලුත් lessons release කරපු ගමන් ඔයාලට මාත් එක්ක එකතු වෙන්න පුළුවන්. සුබ දවසක් හැමෝටම.